අද අපි රස නිවසින් ඕගලන්ට ඉදිරිපත් කරන්නේ රසවත් නෙක්ටෝ පුඩිමක් සාදා ගන්නා ආකාරයයි. දැන් අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. නෙක්ටෝ මිලිලීටර් 500යි. මිල්ක් මේඩ් ලොකු ටින් එකයි. උණු වතුර කෝප භාගයක දිය කරගත් ජෙලටින් මේස හැඳි 4ක් හෝ 5ක්. දැන් අපි බලමු නෙක්ටෝ පුඩිම සාදා ගන්න ආකාරය. මුලින්ම මිල්ක් මේඩ් ටින් එක බෝල් එකකට දාගන්න. එයටම නෙක්ටෝ මිලිලීටර් 500 එකතු කර හොඳින් මිශ්‍ර කරගන්න. දැන් හොඳින් මිශ්‍ර කරගත් නෙක්ටෝ මිශ්‍රණයට ජෙලටින් අණු කෝප භාගයද එකතු කර හොඳින් මිශ්‍ර කරගන්න. හොඳින් මිශ්‍ර කරගත් පසු බටර් තවරාගත් භාජනයකට මේ මිශ්‍රණය දමා ශීතකරණයේ තබා ගන්න. මේ තියෙන්නේ අද අපි රස නිවසින් ඔයගලන්ට ඉදිරිපත් කරපු නෙක්ටෝ පුඩිම.